ආයුබෝවන් dushanisdiary YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ පරාටා. මං අද හදන පරාටා වර්ගය ලේයර් පරාටා, කේරළ පරාටා වගේ විවිධ නම් වලින් හඳුන්වනවා. ඔයාලට මේ පරාටා වර්ගය ගෙදරදීම හරිම පහසුවෙන් හදලා රස විඳින්න පුළුවන්. ඉතින් අපි බලමු මේ පරාටා වර්ගය ගෙදරදීම හරිම පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා පාන් පිටි කෝප්ප 2ක්, වතුර කෝප්ප 3 කාලයි, ඊට අමතරව මම වෙනම වතුර කෝප්ප කාලක් අරගෙන තියෙනවා. පොල් තෙල් මේස හැඳි 4යි, ලුණු තේ හැන්දයි. අපි දැන් පිටි මෝලිය අනාගමු. අපි ගත්ත පාන් පිටි වලට ලුණු තේ හැන්ද මේ විදිහට එකතු කර ගන්නවා. ඊළඟට ස්පැචුලා එකකින් පොඩ්ඩක් හොඳින් මේ විදිහට මිශ්‍ර කරගමු. දැන් අපි ගත්ත වතුර කෝප්ප 3 කාලෙන් ටිකෙන් ටික එකතු කරගනිමින් මම මේ විදිහට හොඳින් ස්පැචුලා එකෙන් කලවම් කරගන්නවා. බෝල් එකේ තියෙන පිටි ටික හොඳින් එකතු වෙනකන් අපි මේ විදිහට වතුර ටිකෙන් ටික එකතු කරගනිමින් පිටි මෝලිය අනා ගන්නවා. සාමාන්‍යයෙන් පාන් පිටි කෝප්ප 2ක්, ඒ කියන්නේ ග්‍රෑම් 250කට වතුර කෝප්ප 3 කාලට වඩා පොඩ්ඩක් වැඩිපුර අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ වතුර මිලිලීටර් 190ක් පමණ. මේක ඔයාලා ගන්න පිටි වර්ගය අනුවත් පොඩ්ඩක් අඩු වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා අපි වෙනම ගත්ත වතුර කෝප්ප කාලෙන් තව ටිකක් මම මේ ඩෝ එක අනා ගන්න එකතු කර ගන්නවා. ඊළඟට නැවතත් හොඳින් ස්පැචුලා එකෙන් කලවම් කර ගන්නවා. ඊළඟට පිටි ටික හොඳින් මේ වගේ ගුලියක් වගේ එකතු වෙන වෙලාවට ස්පැචුලා එක ඉවත් කරලා අතින් අපි මේක හොඳින් නීඩ් කර ගන්නවා. ඊළඟට අපි මේ ඩෝ එක බෝල් එකකින් ඉවත් කරගෙන බෙන්ච් ටොප් එක උඩට දා ගන්නවා. දැන් මේක අපි විනාඩි 15ක් පමණ හොඳින් නීඩ් කරගන්න ඕනේ. ඩෝ එක ටිකක් ඇලෙන ගතිය වැඩි නම් ඔයාලට අතේ පිටි ටිකක් දවට ගන්න පුළුවන්. මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ. මේ ඩෝ එක දැන් ගොඩාක් සොෆ්ට් වෙලා තියෙන්නේ. දැන් මම මේක නැවතත් බෝල් එකට දාලා තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳට මේ විදිහට අතින් ටිකක් නීඩ් කරගන්නවා. ඊළඟට මම මේක නැවතත් මේස උඩට දාගෙන හොඳට විනාඩි 2ක් විතර අපි එකතු කරගත්ත තෙල් ටික එකතු වෙනකන් තව ටිකක් වෙලා නීඩ් කරගන්නවා. දැන් මම මේ පිටි මෝලිය නැවතත් බෝල් එකකින් තියලා තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. පිටි මෝලිය වටේටම හොඳින් තෙල් තවරගෙන කිචන් ටවල් එකකින් වහලා අපි මේක පැය 2ත් 4ත් අතර කාලයක් තියාගන්න ඕනි. අපි මේක වැඩි වෙලා තියාගන්න තරමට පරාටා එකේ මෘදු බව ගොඩාක් වැඩි වෙනවා. මේ තියෙන්නේ පැය 2කට පස්සේ. දැන් මම මේක බෝල් එකකින් ඉවත් කරගෙන සමාන කොටස් 8කට වෙන් කර ගන්නවා. මේ බලන්න අපේ ඩෝ එක දැන් ගොඩාක් සොෆ්ට් වෙලා තියෙන්නේ. ඔයාලා ටිකක් ලොකුවට පරාටා හදාගන්න කැමති නම් මේක කොටස් 6කට වෙන් කරගන්න. දැන් අපි මේ කපාගත්ත කොටස් වලින් මම පිටි බෝල 8ක් හදාගන්නවා. මේ විදිහට එකින් එක හොඳට බෝල් කරගනිමින් මම මේක අපේ බෝල් එක ඇතුලෙන් තියාගන්නවා. ඊළඟට අපි මේ පිටි බෝල උඩින් තවත් තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ හැම පිටි බෝලෙම වටේටම මේ විදිහට තෙල් තවරගෙන නැවතත් කිචන් ටවල් එකකින් වහලා පැය භාගයක් පැයක් අතර කාලයක් හොඳට තව ටිකක් මෘදු වෙනකන් මේක වහලා තියාගන්නවා. මේ තියෙන්නේ පැයකට පස්සේ. ඔයාලට පේනවා ඇති මේ පිටි බෝල දැන් තවත් හොඳටම සොෆ්ට් වෙලා තියෙන්නේ. අද මම මේ පරාටා ටික තුනී කරගන්න මේ වගේ තැටියක් භාවිතා කරනවා. මේ මගේ පීසා ට්‍රේ එකේ යටපැත්ත. ඔයාලට ස්ටේන්ලස් ස්ටිල් පිඟානක් තියෙනවා නම් ඒකත් මේ විදිහටම යොදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ග්‍රැනයිට් බෙන්ච් ටොප් එකක් උඩ වුණත් ඔයාලට මේක දිගහැර ගන්න පුළුවන්. මම ගත්ත මේ ට්‍රේ එක උඩින් මං හොඳට මේ විදිහට තෙල් ටිකක් ගා ගන්නවා. ඊළඟට අපි හදාගත්ත පිටි බෝලයක් මේ විදිහට ට්‍රේ එක උඩින් තියා ගන්නවා.
දැන් අල්ලෙන් හොඳින් තද කරමින් මේ විදිහට අපේ රොටිය ගොඩාක් තුනී වෙනකන් ට්‍රේක උඩ දිග ඇර ගන්නවා. මේ විදිහට දිග ඇරගත්ත රොටිය උරිනුත් ඔයාලට කැමති නම් තෙල් ටිකක් තවර ගන්න පුළුවන්. මගේ රොටියේ ගොඩාක් තෙල් තිබුණ නිසා මම තෙල් ගාගත්තේ නැහැ. ඊළඟට අපි මේ රොටිය මේ විදිහට පටි කපා ගන්නවා. ඔයාලට පීස කට එකක් නැත්නම් පිහකින් උනත් මේ විදිහට කපා ගන්න පුළුවන්. මේ විදිහට පටි කපා ගත්තාම අපේ පරාට එකේ ලස්සනට ලේයර්ස් හැදෙනවා. ඊළඟට අපි කපා ගත්ත පටි ටික මේ විදිහට අතින් එකතු කර ගන්නවා. ඊළඟට එක කොනක් මේ ට්‍රේක මැද්දෙන් තියලා මේ විදිහට අනිත් අතින් වටේටම කරකව ගන්නවා. දැන් අන්තිමටම ඉතුරු වෙන කොන යට පැත්තෙන් මේ විදිහට ඇතුළට තද කරනවා. මං ඔයාලට දැන් තව එකක් හදන හැටි පෙන්වන්නම්. ඉස්සෙල්ලා වගේම තැටිය හොඳට තෙල් තවරගෙන අල්ලෙන් මේ විදිහට තද කරලා හොඳට මේ රොටිය තැටිය උඩ දිග ඇර ගන්න. ඊළඟට ඉස්සෙල්ලා වගේම අපි මේක පටි කපා ගන්නවා. දැන් නැවතත් දෙපැත්තෙන්ම මේ විදිහට පටි ටික හොඳට අතින් එකතු කර ගන්නවා. ඊළඟට මේකෙන් එක කොනක් ට්‍රේක මැද්දෙන් තියලා අනිත් අතින් මේ විදිහට කරකව ගන්නවා. දැන් අන්තිමටම ඉතුරු වෙන කොන අපි මේ බෝලේ යටින් මැද්දෙන් මේ විදිහට තද කර ගන්නවා. මේ විදිහට හදාගත්ත මේ පිටි බෝල ටිකත් අපි විනාඩි 10ක් හොඳින් වහලා තියාගන්නවා. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. අපි දැන් පරාටා ටික හදාගන්නයි යන්නේ. දැන් අපි පිටි බෝලයක් මේ විදිහට තැටිය උඩින් තියාගෙන නැවතත් අල්ලෙන් හොඳින් මේ විදිහට තද කරලා රවුමට දිග ඇර ගන්නවා. ගොඩාක් තුනියට දිග ඇර ගන්න එපා. අපේ මේ රොටියේ තියෙන ලේයර්ස් නැති වෙනකම්ම තුනී කරගන්නේ නැහැ. සාමාන්‍ය රොටියක් ප්‍රමාණයට දිග ඇර ගන්න. දැන් මේ වගේ රත් වෙච්ච පෑන් එකකට හොඳින් තෙල් ගාගෙන අපි පරාටා එක දාගන්නවා. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගන්න. ඒ කියන්නේ මීඩියම් ලෝ ප්‍රමාණයට තියාගන්න. අපි මේ පරාටා එක පුච්ච ගනිද්දි පරාටා එක නිතරම දෙපැත්ත පෙරලා ගන්න ඕනි. දැන් අපේ පරාටා එක හොඳින් රන්වන් පාට වෙලා තියෙන්නේ. මම දැන් මේක පෑන් එකෙන් ඉවත් කර ගන්නවා. ඊළඟට මම ඔයාලට තව එකක් හදන හැටි පෙන්නන්නම්. ඉස්සෙල්ලා වගේම අපේ තැටිය උඩින් පරාටා එක තියලා මේ විදිහට හොඳින් පරාටා එක රවුමට දිග ඇර ගන්නවා. ඊළඟට රත් වෙච්ච පෑන් එකට දාලා අපි මේක හොඳින් රන්වන් පාට වෙනකන් නැවතත් පුච්ච ගමු. අවශ්‍ය නම් මේ විදිහට පොල් තෙල් ටිකක් පෑන් එකෙත් රොටිය උඩිනුත් තවර ගන්න. ඊළඟට පරාටා එක මේ වගේ දෙපැත්ත පෙරලමින් හොඳින් රන්වන් පාට වෙනකන් අපි මේක පුච්ච ගන්නවා. පරාටා එක ලස්සන රන්වන් පාට වුණාම අපි මේ විදිහට පෑන් එකෙන් ඉවත් කර ගන්නවා. ඊළඟට අපි මේ හදාගත්ත පරාටාවල ලේයර්ස් වෙන්න මෙන්න මේ විදිහට රස්නේ පිටින්ම අත් දෙකෙන් හොඳට පරාටා එකට ගහ ගන්න ඕනි. මේ විදිහට හොඳින් පරාටා එක පොඩි වුණාම ලස්සනට අපේ ලේයර්ස් ටික වෙනවා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත පරාටා. ඔයාලට පේනම ඇති හරිම ලස්සනට මේකේ ලේයර්ස් වෙන් වෙලා තියෙනවා. මං ගත්ත පිටි ප්‍රමාණයෙන් මං පොඩි පරාටා 8ක් හදාගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් රසවත් චිකන් කරි එකක් හෝ මටන් කරි එකක් එක්ක මේ වගේ පරාටා හදලා රස විඳින්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, ඒ වගේම dushanisdiary එකටත් subscribe වෙන්න. මං ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.